අයිබෝවන් හීන දකින්න හීන මවන්න කවම හරි දවසක ඔයාගේ හීන හැබෑ වෙනවා සාදරෙන් පිළිගන්නවා සනුවෙන්ටර්ටේන්මන්ට් වලට අද අපි කතා කරන්න සූදානම් වෙන්නේ Apple සමාගම විසින් ලෝකයට හඳුන්වා දුන්න අලුත්ම තාක්ෂණික උපාංගයත් එක්ක Apple සමාගමේ නිකුත් වෙච්ච පරිගණක සහ ඒ අසිත උපාංගවල සිද්ධ වෙච්ච අලුත්ම පෙරළිය ගැන සිංහලෙන් කතා කරන්න තමයි අද අපි එකතු වෙන්නේ. Apple සමාගම මෑතකදී යාළගේ අලුත්ම M1 චිප් එක ලෝකයට හඳුන්වලා දුන්නා. මේත් එක්ක Apple උපාංගවල විශාල වෙනසක් සිද්ධ වුණා. ඉතින් මේ අලුතින්ම වෙළඳපොළට නිකුත් වෙච්ච iMAC ඒ කියන්නේ Apple සමාගමෙන් නිෂ්පාදනය කරන පරිගණකවල සිද්ධ වෙච්ච වෙනස සහ මේ අතරින් වඩාත් සුදුසුම වඩාත් ලාභදායක පරිගණකය මොකක්ද කියලා අපි අද මේ වීඩියෝ එකෙන් කතා කරමු. ඉතින් මොකක්ද මේ M1 චිප් එක කියලා කියන්නේ? Apple උපාංගවල මෙතෙක් භාවිතා කළ හાર્ඩ්වෙයාර් කිහිපයක එකතුවක් තමයි M1 චිප් එක කියලා කියන්නේ. ඉතින් මේක ඊටාම කුඩා චිප් එකක්. Apple motherboard එකේ තියෙන CPU එක, Thunderbolt controller එක, Apple T2 IO chip එක, ඒ වගේම DDR4 කියන memory මේ හැම එකකෙම එකතුවක් තමයි M1 chip එකක් කියලා කියන්නේ. සරලව කිව්වොත් අපි පරණ කම්පියුටර් වල RAM card එක, VGA එක, ඒ වගේම විවිධ උපාංග ගොඩක් තියෙනවා. මේ ඔක්කොම එකතු කරලා හදපු chip එකක් තමයි මේ M1 chip එක කියලා කියන්නේ. ඉතින් මෙහි තියෙන විශේෂත්වය වන්නේ මේකේ තියෙන වේගය සහ කාර්යක්ෂමතාවය. මේකේ තියෙන වේගය මේ තාක් නිපදවෙච්ච හැම CPU එකක්ම අවිවා යනවා. ඉතින් මේ M1 chip එකෙන් බලගන්නලා එන අලුත්ම උපාංග ටික මොනවද කියලා අපි බලමු. මුලින්ම iPad Pro, Mac Mini, Macbook Air, Macbook Pro, iMAC 24 inch. ඉතින් මුලින්ම මේ M1 chip එකෙන් බලගන්නෙච්ච දෙවැන්තයා ගැන අද අපි ඔයාට හඳුන්වලා දෙනවා. 2021 මැයි මාසේ වෙළඳපොළට හඳුන්වා දුන්න iMac අඟල් 24 Apple සමාගමේ නවතම පරිගණකය තමයි මේ. මිල ඇමරිකන් ඩොලර් 1299ක් වෙනවා. බොහොම සිත් ගන්නසලු වර්ණ 7කින් මේ නිකුත් වෙලා තියෙනවා. පරිගණකයක් කියලා හිතන්නවත් බැරි මිලිමීටර් 11.5ක සිහින් නිමාවකින් නිම වෙලා තියෙනවා. බ්‍රිලියන්ට් 4.5K රෙටිනා ඩිස්ප්ලේ එකක් තමයි මේකට තියෙන්නේ. 1080 පික්සල් FaceTime HD කැමරා එකක් සහ අද්විතීය ස්ටුඩියෝ ක්වොලිටි මයික් එකක් ඒ වගේම 6 ස්පීකර් සවුන්ඩ් සිස්ටම් එකකින් සමන්විතයි. 100% පරිසර හිතකාමී නිර්මාණයක් තමයි Apple සමාගමේ නවතම පරිගණකය. හොඳයි එහෙනම් අද මම කතා කරන්න සූදානම් වන Mac Mini, Macbook Air, iMac 24 මේ තුන අතර දක්නට ලැබෙන වෙනස්කම් ඒ වගේම මේකේ සමානකම් පිළිබඳ ඉස්සරහට කතා කරගෙන යමු. ඇත්ත කතාව මේ තුනේම performance ගොඩක් දුරට එක සමානයි. වෙනස් වෙන්නේ ඒකට ඇතුළත් වෙලා තියෙන අනෙකුත් උපාංග පමණයි. උදාහරණයක් විදිහට Mac Mini එකට display, mouse, keyboard වගේ දේවල් ඇතුළත් වෙන්නේ නැහැ. හැබැයි MacBook Air වල තියෙන ඩිස්ප්ලේ එක අඟල් 13ක රෙටිනා ඩිස්ප්ලේ එකක්. නමුත් iMac 24 එකේ ඩිස්ප්ලේ එක 4.5K 24 inches ඩිස්ප්ලේ එකක්. ඉතින් මේ කාරණා සලකලා බලලා තමයි මේ තුනෙන් වඩාත් නිවැරදි එක තෝරගන්න ඕනේ. Mac Mini කියන්නේ ඩෙස්ක්ටොප් පරිගණකය ඉතාමත් සරල කරලා low budget ක්‍රමයට හදපු පරිගණකයක්. MacBook Air කියන්නේ notebook පරිගණකයක්. iMac 24 කියන්නේ desktop පරිගණකයක්. ඉතින් M1 chip එක යොදාගෙන නිර්මාණය කරලා තියෙන මේ පරිගණක තුන performance අතින් සමානයි. 16GB RAM එකක් දක්වා වැඩි කරන්න පුළුවන්. Mac Mini සහ iMac Air කියන පරිගණක දෙක ටෙරාබයිට් දෙකක ධාරිතාවයකට වැඩි කරන්න පුළුවන්. හැබැයි iMac 24
වැඩි කරන්න පුළුවන් 1TB ස්ටෝරේජ් එකකට විතරයි. MacBook Air වලට පැය 18ක බැටරි ලයිෆ් එකක් තියෙනවා. ඒ වගේම Touch ID එකෙන් සමන්විතයි. Mac mini සහ MacBook Air chip එකේ තියෙන ධාරිතාවය, ඒ කියන්නේ CPU එකේ තියෙන හැකියාව හැම අතින්ම සමානයි. හැබැයි iMAC 24 එකේ GPU එක විතරක් 7 core එකක් වෙලා තියෙනවා. ඩිස්ප්ලේ එක ගැන කතා කරොත් Mac mini එක 4K සහ 6K කියන ඩිස්ප්ලේ වලට සපෝට් කරනවා. හැබැයි අපි මේකේ ඩිස්ප්ලේ එකක් වෙනම ගන්න වෙනවා. ඒත් එක්ක MacBook Air එකේ අඟල් 13.3ක LED backlight ඩිස්ප්ලේ එකක් එක්ක IPS ටෙක්නොලොජි එකක් තියෙන Retina ඩිස්ප්ලේ එකක් තියෙනවා. 2560යි 1600 පික්සල් ඩිස්ප්ලේ එකක් තමයි MacBook Air එකට තියෙන්නේ. ඊගාවට iMac 24 එක ගැන කතා කරොත් LED black light එකක් තියෙන ඩිස්ප්ලේ එකත් එක්ක 4.K Retina ඩිස්ප්ලේ එකක් තියෙන්නේ. 4480 වැඩි කිරීම 2520 පික්සල් resolution එකක් තමයි iMac 24 එකට තියෙන්නේ. ඉතින් මෙන්න මේ වගේ සුළු වෙනස්කම් ටිකක් තමයි මේ පරිගණක තුනේ තියෙන්නේ. ඉතින් Mac mini එක ගන්නකොට ඔයාට $699ක් යනවා. හැබැයි ඔයාට කීබෝඩ් එකයි, mouse එකයි, ඒ වගේම ඩිස්ප්ලේ එකයි වෙනම ගන්න වෙනවා. මේ තමයි Mac mini එකේ තියෙන එකම එක අවාසිය. ඊගාවට ඔයා නෝට්බුක් පරිගණක. ඒ කියන්නේ ඔයා ගමන් බිමන් අධික කෙනෙක්. එතකොට ඔයාට එක තැනක ඉඳන් වැඩ කරන්න බැරි කෙනෙක්. ඒ වගේ කෙනෙක් නම් ඔයාට අනිවාර්යෙන් නෝට්බුක් පරිගණකයක් තමයි ගැලපෙන්නේ. ඉතින් MacBook Air කියන්නේ ඔයාට ගැලපෙනම නෝට්බුක් පරිගණකය කියලා හිතනවා. $999ක් තමයි MacBook Air එකට වැය වෙන්නේ. ඉතින් Mac mini එකක් අරගෙන කීබෝඩ් mouse ගන්නකොට මේ ගානට වඩා වැඩි මුදලක් වියදම් වෙනවා. ඉතින් ඔයා ගෙදරදී වැඩ කරන ඔයාට ලොකු ඩිස්ප්ලේ එකක් ඕනේ. එහෙම කෙනෙක් නම් ඔයාට ගැලපෙන්නේ iMac 24 එක. මිල පොඩ්ඩක් වැඩි තමයි. හැබැයි කුඩා ඩිස්ප්ලේ එක වැඩ කරන්න අමාරු කෙනෙක් නම් ඔයාට ගැලපෙන ඩෙස්ක්ටොප් එක iMac 24 එක. ඉතින් මේ තුන සංසන්දනය කරලා බලනකොට පර්ෆෝමන්ස් අති හැම අතින්ම සමානයි. හැබැයි වඩාත්ම වැඩි ෆීචර්ස් ගොඩක් තියෙන පරිගණක විදිහට මම දකින්නේ MacBook Air එක. ඇත්තම MacBook Air එකේ හැම පහසුකම්ම තියෙනවා. ඉතින් ඔයා මේ පරිගණක තුනෙන් ගන්න හිතනවා නම් MacBook Air එක තමයි මම ඔයාලට රෙකමන්ඩ් කරන්නේ. ඉතින් බොහොමත්ම ස්තුතියි අපිත් එක්ක එකතු වෙලා හිටියට. ඔයාලගේ තියෙන ප්‍රශ්න සහ මම නොදන්න දේවල්, ඔයාලා නොදන්න දේවල් අපේ කමෙන්ට් වල කතා කරමු. අමතක කරන්න එපා subscribe කරන්න. තවත් මේ වගේ අලුත්ම වීඩියෝ ගොඩක් එක්ක අපි හම්බෙන්න බලාපොරොත්තු වෙන්න. අපි සනු එන්ටර්ටේන්මන්ට්